වල්පොල ගෞතම හාමුදුරුවෝ. ආ හාමුදුරුවෝ ගේ බණ මං බලනවා, දැකලා තියෙනවා අරුණ එකේ. මං ළඟ තවත් තියෙන හාමුදුරුවෝගේ ෆොටෝ එකයි බණයි. අර මතක නැති වෙන්නේ කොහොමද නේද? හාමුදුරුවන්ගේ බණ තිබුණේ. අරුණ එකේ. ඔව්. අරුණ පත්තරේ. ඔව්, අරුණ පත්තරේ. ආ මට මුකුත්ම මතක නෑ කියනවා කියලා. ඒකට නේද හාමුදුරුවෝ උත්තර දීලා තිබුණේ. අනේ මං දන්නවා සාමි. හරි අම්මා. අනේ මට උදව් කරන්න. මොනවද වෙන්න ඕනේ කියන්නකෝ. කිය මට බණ අහන්න රේඩියෝ එකක් අරන් දෙන්නකෝ. ඒකට නෙමෙයි. මං හරි මොකද්ද අම්මා ප්‍රශ්නේ කියන්න? ඈ? මගේ පුතා බන්ධනාගාරේ. ඔව්. එතකොට බන්ධනාගාරේ කෝලාහලයක් ගියා. ඔව්. ඒ කෝලාහලයට මගේ දරුවා සම්බන්ධ නෑ. හා. ඒ වුණාට මකුණු මරනවා වගේ තමයි. මගේ දරුවාට ඩෙන්ගු ළමයා පුනරුත්ථාපනය කරලා දෙන්න කියලා කලට මම කියලා තිබුණා. මේ නරක දේ භාවිතාව නිසා අම්මා මේ අහන්නකෝ. මම මෙතනින් යනකොට දැක්කා. ඔව්. අම්මා පාර පනිනවා. ඔව්. ඔන්න ඔය බංකුව ගහ ගහ අමාරුවෙන්. ඔව්. එතකොට අම්මා ඔය බංකුව ගෙදරින් අරන් එන්නේ. ඔව්. මේ මට වැටක් තියෙනවා. ඈ? වෝකර් එකක් තියෙනවා මට. 7000ක් වියදම් කරපු. ඔව්. මම වෝකරයක් අරන් දෙන්න හිතලා මේ නැවැත්තුවේ වාහනේ. මට වෝකර් එකක් තියෙනවා. ඈ? වෝකර් එකේ ඉඳ ගන්න බෑනේ. ඒකද ඕක ගේන්නේ? ඔව්. මේක ගේන්නේ ඒකයි. වෝකර් එකක් තියෙනවා 7000ක් දීලා අරන් දීපු. මං මේ දැම්මම ගිහිල්ලා වෝකරයක් අරන් දෙන්න හිතලා නැවැත්තුවේ වාහනේ. ඔව්. ආ මගේ දරුවගේ එකක් නෙමෙයිද බේරන්න නෙමෙයිද? අම්මට මොනවද වෙන්න ඕනේ මගෙන් කියන්න මං වල්පොල ගෞතම හාමුදුරුවෝ. ආ හාමුදුරුවෝ ගේ බණ මං බලනවා දැකලා තියෙනවා අරුණ එකේ. මං ළඟ තවත් තියෙන හාමුදුරුවන්ගේ ෆොටෝ එකයි බණයි. අර මතක නැති වෙන්නේ කොහොමද නේද? හාමුදුරුවන්ගේ බණ තිබුණේ. අරුණ එකේ. ඔව්. අරුණ පත්තරේ. ඔව් අරුණ පත්තරේ. ඔව්. ආ මට මුකුත්ම මතක නෑ කියනවා කියලා. ඒකට නේද හාමුදුරුවෝ උත්තර දීලා තිබුණේ. අනේ මං දන්නවා සාමි. හරි අම්මා. අනේ මට උදව් කරන්න. මොනවද වෙන්න ඕනේ කියන්නකෝ. කිය මට බණ අහන්න රේඩියෝ එකක් අරන් දෙන්නකෝ. රේඩියෝ එක දුන්නට වැඩක් නෑ. ගෙදර ප්ලග් එක මෙව්ව වෙලා. කොහෙද ගෙදර තියෙන්නේ? පොල්වත්තේ. පොල්වත්තේ. ඔව්. අම්මා මං දැන් රේඩියෝ එකක් අරන් දෙන්නම්. ආ. අම්මට රේඩියෝ එක අරන් දැන් ගෙදර යන්න දින්නේ ඔය? ඔව්. රේඩියෝ එකක් අරන් දීලා මං ගෙදරට බස්සන්නම් යම් මාත් එක්ක. එන්න. අනේ. අඬන්න එපා. අනේ නෑ. යන් අම්මා. තුනුරුවන්ගේ පිහිට ඒකාන්තයි මං දන්නවා. මං ඒක සුද්දෙන්ම දන්නවා. බුදු ගුණ අනන්තයි අප්‍රමාණයි. හරි අම්මේ යන්. ආ යන්. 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 අනේ මගේ දරුවටත් තුනුරුවන්ගේ පිහිට ආරක්ෂාව ආශිර්වාද ලැබේවා ලැබේවා ලැබේවා. යන් අම්මේ. ආ වල්පොල හාමුදුරුවෝ මං දන්න එක්කෙනෙක් නේ. යන්. මං කොච්චර පින්කාරියක්ද මං යන්නේ තනියම ඔයාලා දොර අරින්න මට නගින්න. අල්ලන්න දෙන්නේ නෑ නේ. නෑ මං පුතාට වඩේ නෑ. කට්ටිය වඩලා කියන්න දෙන්නේ නෑ කියලා මා එක්ක. ආ. මේක ආ ඔහොම තියන්න. අන්න එහෙම තියාගන්න. සසර බිය කරුයි පුතේ. හාමුදුරුවනේ සාදු. බුදු සාදු සසර බිය කරුයි. බියයි. ගින්නයි. දුකයි. සයුරක් මේක. මේක කතරක් මේක. මේක අඳුරක්. අපෝයි. මේකෙන් ගොඩ වෙන්න තියෙනවා නම් ඊට වැඩිය දෙයක් නෑ මෙලොව. අනේ. ඔව් අස් කරන්න එපා අම්මා. අස්වැසුමේද ජීවත් වෙන්නේ අම්මා? ඉතින් වඩි අස්වැසුමක් කැපුවනේ කාලා ග්‍රාමයේ. අස්වැසුමක් කපලා. ඔව්. රුපියල් 5000න් කන්නේ. රටේ ලෝක කට්ටිය උදව්. රුපියල් 5000කින් තමයි සම්පූර්ණ හැමදේම කරගන්නේ. බේතක් හේතක් ගන්නවා වුණා. තෙල් ටිකක් ගත්තා මං. මෙන්න මේක තමයි උයාගෙන තියෙන්නේ. මේකේ බත් චුට්ටක් එක්ක. ඒ බඩු. ඔන්න. මේ සතුට. සාදු සාදු පින් කඳ. අපේ හාමුදුරුවෝ. බණ ඇහුවට මට මතක එන්නේ නෑ. මතක තියෙන්නේ නෑ. ඒක තියෙන්න ඇති. ආ තියාගෙන ඉන්න. ඔව් මේ. කොහොම හරි තිබුණානේ මට ඒ වටිනාකම කෝටියයි. සාදු සාදු. දැන් අද අම්මගේ ගෙදරටම වැඩියා. ඔව් ඔව් බලන්නකෝ. මං පව්කාරියක් නෙමෙයි. උග්‍රාගාර හාමුදුරුවෝ, මාවතේ බද්දිය හාමුදුරුවෝ, ඔව් බණ අහන්න. උදේවිරගම ධම්මජීව හාමුදුරුවෝ. අම්මා විශ්වාස කරන්න මම මේ කියන කතාව. මේ අරුණ පත්තරේ බොහෝ කාලයක් මගේ ලිපි යනවා. ඔව්. හැබැයි ඔව්. ජීවිතේ පළවෙනි වතාවට ඔව්. මේ පත්තරේ ලිපි ඇස් දෙකට දැක්කේ මං අද. ඔව්. ඒ කියන්නේ මගේ ලිපි මං දැකලා තිබුණෙත් නෑ. හරිද? මේගොල්ලෝ අපේ බණ අහලා ලියනවා පත්තරෙන්ම. මට මේකේ මාතෘකාව මගදී අම්මා කිව්වා. ඔව්. මේ මට මතක වෙන්නේ. ඒ කියන්නේ ඒක නිකන් තියාගත්ත නෙමෙයි. ඒකේ කාරණේ පවා හිතේ හොඳට මතකෙ තිබුණා. හාමුදුරුවන්ට වාඩි වෙන්න දෙන්න එකක් නැතුව මං කොහොමද? නෑ අම්මා හිතන්න අනේ මේ පුටුවෙන් හරි වාඩි වෙන්න. හරි හරි මට වාඩි වෙන්න පුළුවන්. මේ ඕන තැනක වාඩි වෙන්න. ඔන්න ඔයා උස්සන් ගිය එකේ මම වාඩි වෙනවා. අනේ හාමුදුරුවනේ මං කොච්චර පින්කාරියද කියලා මං අදා ගන්න. හාමුදුරුවෝ මං දැකලා තියෙනවා පත්තරේ. බණ අහලා තියෙනවා මං. ඔද පණ පිටින් දකින්න හම්බුණා මං කොච්චර නම් පින්කාරියද. මගේ ස්ථානේ හොඳට භාවනා කරන පරිසරයේ බණ අහන්න පරිසරයේ ඔක්කොම එක්ක වෙලාවට හොඳට කෑම ටික හම්බ වෙනවා, තේ ටික හම්බ වෙනවා. කරුණාවන්තයන් පිරිස ඔක්කොම හොයලා බලලා උදව් කරනවා. එතන අම්මලා වගේ කට්ටිය ඉන්නවා. මාත් කැමති යන්න. කරුණා පාරාදීස කියලා. මෙතන මේ යකහටුව කිට්ටුව. මිනුවන්ගොඩ. අනේ මං මේක වහලා දාලා එන්නම්. මට මේව වැඩක් නෑ. ඔව්. අම්මට නිදහස එතන ඉන්නවා පරිසරය හදලා දෙන්න. මෙතන ලොකු දුකක් විඳිනවනේ. ඔව් පේනවනේ. ඔව් නේ. දර කෑල්ල හොයා ගන්න ඕන. වතුර ටික ගන්න ඕන. කඩේට යන්න ඕන. කව කරණක් නෑ මට. මේක තමයි ඇසලින් කරුණාවති අම්මගේ ගෙදර. තව ටිකකින් ඇසලින් කරුණාවති අම්මා කරුණා පාරාදීසෙ. අම්මට දැන් කාත් කවුරුත් නෑ, හවුහරණක් නෑ කියලා හිතන්න එපා. මෙන්න අම්මට යාළුවෝ ගොඩාක් ඉන්නවා ඈ. ඒගොල්ලෝ ඔක්කොම අම්මට දැන් උදව් කරයි. මෙල් එන්න. මෙල්. අර ආදරේ අම්මට. වෙනට හරි හරි..